තවත් මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි like කරන්න, ඔයාලගේ වටිනා අදහස් දක්වන්න අමතක කරන්නත් එපා. ඔන්න පළවෙනි එක. අද වැහි දවසක්. අද වැසි දවසක්. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ අද වැසි දවසක් කියලා? Today is a rainy day. කොහොමද? Today is a rainy day. අද වැහි දවසක්. Today is a rainy day. හරි. ඊළඟ එක. වහිනවා. කොහොමද කියන්නේ වහිනවා? It rains. මොකද්ද? It rains. හරි. ඊළඟ එක. It is raining. It is raining. මොකද්ද it is raining කියන්නේ? ඒකේ තේරුමත් වහිනවා තමයි. එහෙනම් මොකද්ද? කලිනුත් වහිනවා කියලා කිව්වේ කියලා වාහිතනවා ඇති. හරි. මම දැන් කියලා දෙන්නම් ඒක. කලින් කිව්වා it rains. It rains කියන්නේ වහිනවා තමයි. It is raining කියන්නේ වහිනවා තමයි. It rains කිව්වම සාමාන්‍යයෙන් වහිනවා. ඒක වහිනවා කියන්නේ සාමාන්‍යයෙන් වහිනවා. It rains. හරි. එතකොට it is raining කිව්වහම මේ මොහොතේදීත් මේ වෙලාවෙදීත් වහිනවා. ඒකට තමයි it is raining. කියන්නේ මේ වෙලාවෙදීත් මේ මොහොතේ වහිනවා. හරි. එතකොට කොහොමද කියන්නේ how to say in English මෙහෙට වහිනවා. මෙහෙට වහිනවා කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? It is raining here. It is raining here. එතකොට අදහස් වෙන මේ මොහොතේදී මෙහෙට වහිනවා. හරිද? It is raining here. මෙහෙට වහිනවා. ඒ කියන්නේ දැන් මෙහෙට වහිනවා. It is raining here. හොඳයි. ඊළඟ එක මෙහෙටත් වහිනවා. කොහොමද කියන්නේ මෙහෙටත් වහිනවා කියලා? It is raining here too. It is raining here too. ඔන්න යාළුවා කියනවා මෙහෙට වහිනවා කියලා ඔයාට. It is raining here. මෙහෙට වහිනවා කියනවා. ඔයා කියනවා දැන් ඔයාලටත් මේ දැනුත් වහිනවා. හරි. ඔයා කියනවා මෙහෙටත් වහිනවා කියලා. කොහොමද කියන්නේ? It is raining here too. Here too. මෙහෙටත්. too. T-O-O-2 වලින් අල්ත යන. හරිද? too. මෙහෙටත්. It is raining here too. මෙහෙටත් වහිනවා කියලා ඔයා කියනවා. හරි. කොහොමද කියන්නේ? මාතරට වහිනවා. කොහොමද කියන්නේ? It is raining in මාතර. එතකොට raining මේ මොහොතේදීත් ඔන්න මාතරට වහිනවා. It is raining in මාතර. මාතරට වහිනවා. හරි. ගාල්ල ඔයා කියන ගාල්ලටත් වහිනවා. යාළුවා කිව්වහම මාතරටත් වහිනවා කියලා ඔයා කියන ගාල්ලටත් වහිනවා. ඒ කියන්නේ මේ මොහොතේදී ගාල්ලට වහිනවා. ඔන්න ඔයා ඉන්නේ ගාල්ලේ. ඔයාත් කියනවා මාතර ඉන්නේ යාළුවා එයාට කතා කරන් මාතරට වහිනවා කියලා. මාතර ඉන්නේ යාළුවා කිව්වහම ගාල්ලේ ඉන්න ඔයා කියනවා ගාල්ලටත් වහිනවා. කොහොමද කියන්නේ? කියන්නේ මේ මොහොතේදීත් වහිනවා. It is raining in goal 2. ගාල්ලටත් goal 2. ගාල්ලටත්. It is raining in goal 2. ඒකේ තේරුම තමයි ගාල්ලටත් වහිනවා. හොඳයි. ඊළඟ එක තමයි හොඳටම වහිනවා. ආයි හොඳටම වහිනවා කියන්නේ ආයි සැරටම වහිනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? ආයි හොඳටම වහිනවා කියන්නේ හොඳටම වහිනවා. මෙන්න මෙහෙමයි කියන්නේ. It is raining heavily. It is raining heavily. It is raining heavily. It is ketikala. It is ketikalaම it's. හරිද? It's raining heavily. It's raining heavily. That it is raining heavily. It is raining heavily. It's raining heavily. හරිද? It is ketikalaම it's. හොඳටම වහිනවා කියලායි කියන්නේ. හොඳටම වහිනවා. සරටම වහිනවා. It is raining heavily. It is raining heavily. හරිද? ඊළඟට ඉඩියම් එකක් එක්ක කියමු ධාරානිපාතව වහිනවා. කොහොමද කියන්නේ ඉඩියම් එකක් එක්ක ධාරානිපාතව වහිනවා කියලා? It is raining cats and dogs. කොහොමද? It is raining cats and dogs. It is raining cats and dogs. It is ketikala. It's raining cats and dogs. දැන් ඔයා කල්පනා කරනවාද cats කියන්නේ පූසෝ and කියන්නේ සහ dogs කියන්නේ බල්ලෝ. බල්ලෝ සහ පූසෝ. පෙරදිලාද මන්ද මෙහෙම කියන්නේ කියලා. පෙරදිලා නෙමෙයි. It is raining cats and dogs. බල්ලෝ පූසෝ වහිනවා කියලා නෙමෙයි කියන්නේ. හොඳද? ඒක තමයි කිව්වේ ඉඩියම් එකක් කියලා. ඉඩියම් එකක් කියන්නේ මොකක්ද කියලා දැන් ඔයා කල්පනා කරනව නේද? ඉඩියම් එකක් කියන්නේ වාක්‍යයේ මතු පිට අර්ථයට වැඩිය එහාගේ අදහසක්, එහාගේ අර්ථයක් දෙන වැකි. ඒ කියන්නේ දැන් මෙතන cats and dogs කිව්වහම dogs කිව්වහම ඔයා හිතන්නේ බල්ලෝ පූසෝ වහිනවා කියලා නේද? සමහරක් අය හිතන්න පුළුවන්. හරි. බල්ලෝ පූසෝ වහිනවා කියලා නෙමෙයි. It is raining cats and dogs කියන එකේ
මොකක්ද මේක ඉඩියම් එකක්. හරි ඉඩියම් එකක් කිව්වේ වාක්‍ය මතු පිට අර්ථයට වැඩි එහාගේ අර්ථයක් දෙන වැකි. එහෙනම් මේකේ තේරුම තමයි ධාරානිපාතව වහිනවා. ධාරානිපාතව වහිනවා කියලා එහෙනම් ඔයාලට ඉඩියම් එකකින් කියන්න පුළුවන් it is raining cats and dogs. හරිද? මේක ඉඩියම් එකක්. ඊළඟ එක තමයි පොද ගහනවා. එහෙම නැත්නම් පොද වැටෙනවා කියන්නේ. අන්න ඒක. හරි. පොද ගහනවා, පොද වැටෙනවා. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? It is drizzling. It is drizzling. It is drizzling. ඒ කියන්නේ පොද ගහනවා, පොද වැටෙනවා. හරි. ඊළඟ එක වහින්නයි යන්නේ. වහින්නයි යන්නේ. කොහොමද කියන්නේ? වහින්නයි යන්නේ. වහින්නයි යන්නේ කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? It is going to rain. කොහොමද? It is going to rain. වහින්නයි යන්නේ. It is going to rain. It is going to rain. වහින්නයි යන්නේ. It is කෙටි කළාම කොහොමද? It's නේද? It's going to rain. It's going to rain. කොහොමද? වහින්නයි යන්නේ. වහීවි. කොහොමද කියන්නේ වහීවි කියලා? How to say in English? වහීවි. වහීවි. It will rain. කොහොමද? It will rain. It will rain. It will rain. It will rain. වහීවි. වහීවි. It will rain. වහීවි. අද වහීවි. කොහොමද කියන්නේ? අද වහීවි. හෙට වහීවි කියලා. It will rain today. It will rain today කියන්නේ අද වහීවි. It will rain today. It will rain today. හරි. හෙට වහීවි කොහොමද කියන්නේ? It will rain tomorrow. It will rain tomorrow. හෙට වහීවි. අදත් වහීවි කොහොමද කියන්නේ? අදත් වහීවි කියලා. අදත් වහීවි කියලා කියන්නේ අද වහීවි නම් it will rain නේද? It will rain. It will rain today. It will rain today. අද වහීවි. එතකොට අදත් වහීවි කොහොමද? It will rain today too. It will rain today too. It will rain today too. එමෙත it will rain today also කියන්නත් පුළුවන්. It will rain today too. Two නෙවෙයි TO2 නෙවෙයි TOO TOO2 හරිද? 2 අල්තයන today too හරිද? හරි. It will rain today too. It will rain today too. එහෙම නැත්නම් today also කියන්නත් පුළුවන්. හරිද? අදත් වහීවි. හරි. ඊළඟ එක. වහින එකක් නෑ. ඒ කියන්නේ වහින්න නැති වෙයි. වහින එකක් නෑ. වහින්න නැති වෙයි. වහින එකක් නෑ. වහින්න නැති වෙයි. කොහොමද කියන්නේ? කොහොමද කියන්නේ? It won't rain today. It won't rain today. It won't rain today. එමෙන්න මේ won't කිව්වේ will not. හරිද? will not කෙටි කරාම won't. will not කෙටි කරාම won't. වහින එකක් නැහැ. මෙතන වහින්න නැති වෙයි කියලා එහෙනම් අද වහින්න නැති වෙයි කොහොමද කියන්නේ? It won't rain today. It won't rain today. It won't rain today. හරි. ඊළඟ එක. මොකක්ද ඊළඟ එක? අද වහීවිද? අද වහීවිද? කොහොමද කියන්නේ අද වහීවිද? අද වහීවිද? ඔයා උනුදේ පාන්දරම නැගිටලා අම්මත් එක්ක නිකන් අහනවා අද වහීවිද? කොහොමද අහන්නේ? Will it rain today? Will it rain today? අද වහීවිද? Will it rain today? Will it rain today? Will it rain today? Will it rain today? හරිද? හොඳයි. ඊළඟ එක තමයි වැස්සා. ඔන්න වැස්සා එහෙම නෙමෙයි. වැස්සා it rained. ed. It rained කියන්නේ වැස්සා. වැස්ස ගැන කතා කරනකොට it යොදන්න ඕන. හරිද? මුලට. It rained. වැස්සා. හරි. කොහොමද කියන්නේ එතකොට ඊයේ රෑ වැස්සා කියලා? ඊයේ රෑ වැස්සා. කොහොමද කියන්නේ? It rained last night. කොහොමද? It rained last night. It rained last night. Last night. ඊයේ රෑ. It rained වැස්සා last night. ඊයේ රෑ. කොහොමද? It rained last night. ඊයේ රෑ වැස්සා. හරිද? ඊයේ වැස්සේ නෑ. ඊයේ වැස්සේ නෑ. කොහොමද කියන්නේ? ඊයේ වැස්සේ නෑ. ඊයේ වැස්සේ නෑ. කොහොමද කියන්නේ? It didn't rain yesterday. It didn't rain yesterday. It didn't rain yesterday. It didn't rain yesterday. ඊයේ වැස්සේ නෑ. It didn't rain yesterday. හොඳයි ඊළඟ එක. ඔන්න පුද්ගලයෝ දෙන්නෙක් ඉන්නවා. එක පුද්ගලයෙක් කියනවා මෙහෙට ගොඩක් වහිනවා. අනිත් කෙනෙක් කියනවා මෙහෙට ගොඩක් වහිනවා කියලා. එක පුද්ගලයෙක් කියන්නේ it rains a lot here. අනිත් පුද්ගලයා කියන්නේ it is raining a lot here. හරිද? මොකක්ද වෙනස? It rains a lot here කිව්වහම මෙහෙට ගොඩක් වහිනවා තමා. මෙහෙට ගොඩක් වහිනවා කියලා තමා කිව්වේ. ඒත් පුංචි වෙනසක් තියෙනවා. It rains කිව්වහම සාමාන්‍යයෙන් මෙහෙට ගොඩක් වහිනවා කියලා යා කියන්නේ. හරිද? අනිත් කෙනා කිව්වේ it is raining a lot here. මොකක්ද ඒක වෙනස?
ඒ කියන්නේ මේ මොහොතේ. කියන්නේ මේ වෙලාවෙදිත් මෙහෙට ගොඩක් වහිනවා. හරිද? මෙහෙට ගොඩක් වහිනවා. It is raining a lot here. කියන්නේ මේ වෙලාවෙදිත් මෙහෙට ගොඩක් වහිනවා. අරයා කිව්වේ සාමාන්‍යයෙන් එහෙට ගොඩක් වහිනවා කියලා. මෙයා කියන්නේ මෙහෙට මේ දැනුත් ගොඩක් වහිනවා. හරිද? තේරුණා නේද? හොඳයි ඊළඟ එක තමයි වැහැලා තියෙනවා. කොහොමද කියන්නේ වැහැලා තියෙනවා කියලා? It has rained. It has rained. වැහැලා තිබුණා කොහොමද? It had rained. It had rained. වැහැලා තිබුණා. වහින්නේ නැති. ඒ කියන්නේ ඔයා හිතනවා අනිව වහින්නේ නැති කියලා. නේද? අනිවාර්යෙන් වහින්නේ නැති කියලා හිතනවා. කොහොමද කියන්නේ? වහින්නේ නැති. It must have rained. It must have rained. වහිනවා ඇති. කොහොමද? වහිනවා ඇති කියලා කියන්නේ? It must be raining. It must be raining. It must be raining. මොකද්ද? It must be raining. It must be raining. වහින්න ඉඩ තියෙනවා. කොහොමද කියන්නේ වහින්න ඉඩ තියෙනවා කියලා? It may rain. It may rain. ඒ කියන්නේ ඔයා දන්නේ වහීද නැද්ද කියලා. not sure. හරිද? sure එකක් නැහැ. නමුත් ඔයා කියනවා වහින්න ඉඩ තියෙනවා. කොහොමද කියන්නේ? It may rain. අද වහින්න ඉඩ තියෙනවා නම් it may rain today. It may rain today. It may rain today. අද වහින්න ඉඩ තියෙනවා. ඉඳලා හිටලා වහිනවා. කොහොමද කියන්නේ? ඉඳලා හිටලා වහිනවා. ඒ කියන්නේ ඉඳ හිට වහිනවා කියන්නේ. ඉඳලා හිටලා වහිනවා. ඉඳ හිට වහිනවා. ඔව්. හරි කියන්නේ. ඉඳ හිට වහිනවා. ඉඳලා හිටලා වහිනවා. කොහොමද කියන්නේ? It rains on and off. It rains on and off. It rains කියන්නේ වහිනවා. On and off කියන්නේ ඉඳ හිට. කියන්නේ ඉඳලා හිටලා කියන්නේ. On and off කියන එකේ තේරුම ඉඳ හිට. එහෙම නැත්නම් ඉඳලා හිටලා කියන්නේ. ඒ කියන්නේ කතා කරනකොට එහෙම කියනවා නේද? හරි ඉඳලා හිටලා වහිනවා. නැත්නම් ඉඳ හිට වහිනවා. It rains on and off. කොහොමද කියන්නේ? වැහැලා තියේවි. වැහැලා තියේවි. It will have rained. It will have rained. It will have rained කියන්නේ නා වැහැලා තියේවි. It will have rained. වැහැලා තියේවි. ඊළඟ එක තමයි it is raining again. Again කියන්නේ නැවත. It is raining කියන්නේ වහිනවා. It is raining කියන්නේ වහිනවා. Again කියන්නේ නැවත. අපි කියන්නේ නෑනේ මේ සිංහලෙන් කතා කරනකොට නැවත වහිනවා. අම්මා නැවත වහිනවා. තාත්තා නැවත වහිනවා. අයියා නැවත වහිනවා. එහෙම කියන්නේ නෑනේ නේද? කතා කරන්නේ අපි සාමාන්‍යයෙන් ආයෙත් වහිනවා. ආයෙත් වහිනවා. ආයෙත් වහිනවා. කොහොමද ආයෙත් වහිනවා? It is raining again. It is raining again. It is raining again. ආයෙත් වහිනවා. ඊළඟ එක මේ දවස්වල වහිනවා. මේ දවස්වල වහිනවා. කොහොමද කියන්නේ? It is raining these days. These days කියන්නේ මේ දවස්වල. It is raining these days. මේ දවස්වල වහිනවා. හොඳයි. වැස්ස ගැන කතා කරනකොට කුඩේ ගැන කතා නොකරම බෑ නේද? හරි. කුඩේට කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? umbrella. මොකක්ද? umbrella. කුඩයක් කියලා කොහොමද කියන්නේ? කුඩයක්. umbrella ද an umbrella ද? උත්තරේ තමයි an umbrella. ඇයි umbrella නොවන්නේ? umbrella a කියන ස්වර ශබ්දය එනවා නේද? umbrella a කියන ස්වර ශබ්දය එනවා. එහෙනම් නෙමෙයි an umbrella. අපි හඳුනාගත්තු ඔයත් මමත් දන්න කුඩයක් නම් කොහොමද කියන්නේ? the umbrella. the umbrella. ඇයි මේ the umbrella කියන එක the umbrella කියලා the කියලා the ශබ්ද කලේ කියලා ඔයාලට දැනගන්න පුළුවන්. මම වීඩියෝ එකක් කරලා තියෙනවා මේ ගැන the ලෙස භාවිත වන අවස්ථා කියලා. ඉතින් ඒ වීඩියෝ එක බැලුවේ නැත්නම් ගිහින් බලන්න. හරි. කොහොමද කියන්නේ ඉංග්‍රීසියෙන් කුඩේ අරින්න? කුඩේ අරින්න කියලා කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Open the umbrella. කොහොමද? Open the umbrella. කුඩය වහන්න. කුඩේ වහන්න. කොහොමද ඉංග්‍රීසියෙන් කියන්නේ? Close the umbrella. මොකක්ද? Close the umbrella. කුඩය අරින්න නම් open the umbrella. කුඩය වහන්න කියලා කියනවා නම් close the umbrella. හරි. එතකොට කුඩය අරින්නකෝ අනේ. කුඩය අරින්නකෝ අනේ. අනේ. නකෝ අනේ කොහොමද? Open the umbrella will you? Open the umbrella will you? කුඩේ වහන්නකෝ අනේ. Close the umbrella will you? මෙන්නකෝ අනේ කියලා ගත්තේ අකට will you යෙදීමෙන්. ඉතින් මේ will you කියන භාවිතය ගැනත් මම වීඩියෝ එකක් කරලා තියෙනවා.
ඔයාට පුළුවන් කැමති නම් ගිහින් ඒ වීඩියෝ එකත් බලන්න. හරි. එතකොට open the umbrella කිව්වේ කුඩය අරින්න, close the umbrella කිව්වේ කුඩය වහන්න. ඔන්න ඔයා ගෙදරින් එළියට යන්න හදනකොට ඔයාගේ අම්මා කියනවා කුඩේ ගන්න. බැරි වෙලාවත් වැස්සොත් කුඩේ ගන්න. බැරි වෙලාවත් වැස්සොත් කොහොමද කියන්නේ කුඩේ ගන්න බැරි වෙලාවත් වැස්සොත්? take the umbrella. කොහොමද? take the umbrella. take the umbrella කියන්නේ කුඩේ ගන්න in case it rains. බැරි වෙලාවත් වැස්සොත්. කොහොමද කියන්නේ? බැරි වෙලාවත් වැස්සොත්. in case it rains. in case it rains කියන්නේ බැරි වෙලාවත් වැස්සොත්. in case it rains. කුඩේ ගන්න බැරි වෙලාවත් වැස්සොත්.